කොහොමද යාළුවනේ ඔයාලට මම අද අරන් ඇවිල්ලා තියෙන්නේ USB kit එකක් එක්කන් music player එකක් එහෙම නැත්නම් රේඩියෝ එකක් කියන්නත් පුළුවන්. ගෙදරදී තමයි මේක හදා ගන්න පුළුවන් වෙන ඔය කට්ටියට. අපි යමු දැන් වීඩියෝ එකට. මේ තියෙන්නේ අයිස්ක්‍රීම් බොක්ස් එකක ස්පීකර් එක මම හයි කරගෙන තියෙන්නේ. අපරට පුළුවන් විදිහට ගානට කපාගෙන ඔය පේන විදිහට මේ මෙහෙම හදා ගන්න. ඊට පස්සේ මේ මෙතනින් දා ගන්නවා අපි මියුසික් USB kit එක. එතනින් මම ස්විච් එක දාන්න තමයි ඔය විදිහට හදලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන ඒරියල් එක මම හයි කරලා තියෙනවා එහෙම. ඔයාලට කැමති විදිහකට ලී වලින් හදපු බොක්ස් එකකට උනත් මේක මේ විදිහට හදා ගන්න පුළුවන්. මම ඉතාමත් පහසු වෙන විදිහට තමයි මම ඔය අයිස්ක්‍රීම් බොක්ස් එකක් කරන් තියෙන්නේ. ඊට පස්සේ මේකට අපිට ඕන වෙනවා USB kit එකක්. USB kit එකක් සාමාන්‍යයෙන් වෙළඳ පොලේ ගන්න පුළුවන් රුපියල් 400ක් විතර වගේ මුදලකට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඔන්ලයින් ස්ටෝර් එකකින් ගෙන්න ගන්නත් පුළුවන්. මම නම් මේක මේ ඔන්ලයින් ස්ටෝර් එකකින් ගෙන්න ගත්තු එකක්. ඔගේ තියෙනවා ඔයාලට බලන්න පුළුවන් පින් ටික මේකේ ගහලා තියෙන්නේ බෝඩ් එකේම. මේක 5 volt in කරන්න තමයි මේක හදලා තියෙන්නේ. 12 volt වලට වැඩ කරන ඒවාත් තියෙනවා. ඊට අමතරව මං ගාව තියෙනවා 5 volt ස්ටීරියෝ ඇම්ප් එකක් පොඩි ඇම්ප් එකක්. මේක ඇවිල්ලා ස්පීකර් අවුට් දෙකක් තියෙනවා. නමුත් මම අද එක ස්පීකර් අවුට් එකක් දාලා තමයි මේක හදන්නේ මම. මේක උපරිම සවුන්ඩ් ක්වොලිටි එක ගන්න නම් ස්පීකර් දෙකම දාන්න ඕන. මේකත් ලොකු ගාණක් වෙන්නේ අලි එක්ස්ප්‍රස් එකේ එහෙම eBay එකේ ගෙන්නනවා ඩොලර් එකකට වගේ ගන්න පුළුවන් ඇම්ප්ලිෆයර් බෝඩ් තියෙනවා සර්කිට් බෝඩ් මේ වගේ ඒවා තියෙනවා. ලංකාවේදී නම් මම ගණන් අහලා නැහැ. ලංකාවෙත් අඩු මුදලකට ගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික බඩු තියෙන කඩේකට ගියා නම් මේ ස්විච් එක මම මේකට පාවිච්චි කරන ස්විච් එකක් ඔය කට්ටියක් දා ගන්න. එතකොට මේක ඔන් ඔෆ් කරගන්න පහසුයි. ඊට අමතරව මේකට මම සප්ලයි දෙන්න charger එකකුත් අරන් තිනවා. ඒක මම වීඩියෝ එක අවසානයේදී වලට කොහොමද හදාගන්නේ කියලා දෙන්නම්. වීඩියෝ එක බලලා ඔය කට්ටිය මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. ඔන්න තාත්තා වැඩ කරන අතරේ කිනු බබත් ඇවිල්ලා තාත්තට උදව් කරනවා පේනවානේ. හොඳයි දැන් අපි මේකට මේ පියන ඇතුළට අර කවාගත්තු සිදුර ඇතුලෙන් USB kit එක ඇතුළට දා ගන්නවා. මේක දාගෙන ඉවරලා මම මේක අදලා තියෙන්නේ මේ එන දෙකක් දාලා මේක තද කරගන්න පුළුවන් විදියට. මම දැන් මේකට එන දාලා තද කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. එතකොට අපිට මේක ගැලවෙන්නේ නැති වෙන්න පාසෙම කවි කරගන්න පුළුවන්. ඔය කට්ටිය වීඩියෝ එක බලන අතරේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. අඩුපාඩුවක් තියෙනවා මොනවා හරි වැරද්දක් දකින්නවා එකත් කමෙන්ට් එකේ කමෙන්ට් කරලා තියන්න. දැන් අපි ස්විච් එකක් දාගන්න යන්නේ. ඔයාලත් ඔයගේ ස්විච් එකක් දාගන්න අනිවාර්යයෙන්ම. මේක එච්චර අමාරු වැඩක් නෙවෙයි. මේකේ හැමදේම බෝඩ් එකෙත් ගහලා තියෙන්නේ 5 volt in කරන්න කොතනද, ground එක මොකද්ද, audio ground එක මොකද්ද, audio left right කියලා දෙපැත්ත එහෙමත් තියෙනවා. ඊට අමතරව amplifier circuit එකේ බෝඩ් එකෙත් තියෙනවා. ACL ඔක්කොම එකේ බෝඩ් එකෙත් තියෙනවා. ඒ නිසා ගැටලුවක් වෙන්නේ අපිට මේක හදාගෙන යනකොට. අපි දැන් මේක මේ විදිහට පාස් කරමු. ඊයන් ටිකක් මම තියාගන්නම් මේකට. ඊයන් තියදී පරිස්සමෙන් තියන්න මේ අනිත් ඇඟවල ගෑවෙන්නේ නැති වෙන්න, ඊයන් ෂෝට් වෙන්නේ නැති වෙන්න. දැන් මම මේ ඔඩියෝ ග්‍රවුන්ඩ් එක ඇම්ප්ලිෆයර් සර්කිට් එකේ ඔඩියෝ ග්‍රවුන්ඩ් එකට තියලා පාස් කරන්න යන්නේ. දැන් L එකයි R එකයි left right audio output දෙක preamp එකේ output දෙක මේ amp board එකට පාස් කරන අවස්ථාව.
හරි දැන් ඒක හරි පාස් ගත්තා අපි ඒක. ඊට පස්සේ දැන් මම ලැස්ති වෙන්නේ මේ ඒරියල් එක පාස් ගන්න ඒරියල් එකට ඒකත් තියෙනවා පින් එකක් මේ USB කිට් එකේ ඇන්ටනා කියලා ගහලා තියෙනවා පින් එක. එතන පැස්සුවාම හරි ඇන්ටනා වයර් එක පාස් කරගෙන ඉවරයි. හරි දැන් ඊට පස්සේ අපි ඇම්ප් එකේ ධන වයර් එකයි USB කිට් එකේ ධන වයර් එකයි එකට අරගෙන මේ විදිහට ස්විච් එක පින් එකකට තියලා පාස් කරනවා. මොකද එන්න සප්ලයි එක අපි ස්විච් කරන්න ඕන නිසා ඒ විදිහට පාස් කරනවා. ඊට පස්සේ මේ විදිහට චාර්ජර් එක අරගෙන මම මේ විදිහට කුඩා සිතුරක් හදාගෙන තියෙන්නේ මේ බොක්ස් එකේ. ඔයාලට පුළුවන් විදිහට අවස්ථාවට උචිත වෙන විදිහට වැඩේ කරගන්න පුළුවන්. මේ විදිහට අරගෙන දැන් මම මේ රින වයර් එක තමයි පාස් කරන්නේ. ඒ කියන්නේ ඇම්ප් එකේ USB කිට් එකේ රින වයර් දෙක අරගෙන චාර්ජරෙන් එන රින වයර් එකට පාස් කරගත්තා. ඊට පස්සේ මේ ස්විච් එකේ අනිත් පැත්තට මම පාස් ගන්නේ වයර් කැරලක් එහෙම පාස් කරගෙන ඒක මම සම්බන්ධ කරනවා චාර්ජරේ ධන වයර් එකට. මේ විදිහට ධන වයර් එකට තියලා පාස් ගන්න. එතකොට එන වෝල්ටේජ් එක ස්විච් එකෙන් ස්විච් කරන්න පුළුවන්. ඒකට අපිට ඔන් ඔෆ් කරනකොට චාර්ජර් එක ගහලා තිබුණත් ස්විච් එකෙන් ඔන් ඔෆ් කරන්න පුළුවන්. සරල පරිපතයක් එතන තියෙන. අපි දන්නවා ඒ දේවල්. ඒ වගේ දෙයක් කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට මේක ටේප් වලින් ටේප් කරගන්නවා. වලටත් පුළුවන් හීට් ස්ලිව් හරි මොන හරි දෙයක් දාලා හදා ගන්න. දැන් මම මේ සම්බන්ධ කරන්නේ ස්පීකර් වයර් දෙක. මෙතන ස්පීකර් දෙකක් දාන්න පුළුවන් මේ ඇම්ප් එකට ඇම්ප් සර්කිට් එකට. නමුත් ස්පීකර් දෙකක් දාන්නේ දැන් මම මෙතන ස්පීකර් එක දැන් පාස් කරනවා මම තියලා වයර් දෙක. ඒකේ දාන බලලා පාස් ගන්න. මම ගැටලුවක් නැහැ. ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ දාන්න මරුණා කියලා. දැන් මම මේ ඇම්ප් සර්කිට් එක මෙහෙ දුවනවට ස්පෙක්ලු ගම් දාලා අලව ගන්නවා බෝඩ් එකට තියලා. නැත්තම් ස්පීකර් දිහාට එහෙම ගිහිල්ලා ගෑගුණොත් එහෙම ෂොට් වෙන්න පුළුවන් කොහෙන් හරි. ඒක හෙල්ලෙන්න තියෙන ආරක්ෂාවට එහෙම ලැබුවාම හොඳයි. ඉතින් බෝඩ් එක අලව ගත්තා. දැන් අපි මේක ඔන් කරලා බලන්න යන්නේ. යන්නත් එක්ක වැවක බහැලා පොඩ්ඩක් නාන්න කරන්න තිබ්බනම් කොයිතරම් හොඳද කියලා හිතන වෙලාවල් තියෙනවා. දැන් ඔය මේ අනුරාධපුරයේ එහෙම ඔබ චාරිකාවක් විදිහට ගියපම අනුරාධපුරයේ බොහෝ දෙනෙක් කියන්නේ චාරිකාවක් විදිහට නෙමෙයි ඇත්තටම ඒක මේ බොහෝ වෙලාවට Power on. දැන් කට්ටිය දැක්කා මේ කොහොමද මේක වැඩ කරන්න කියලා. USB පුළුවන් Bluetooth receiver එකක් ගහ ගන්න පුළුවන් මේ USB kit එකට. හොඳයි වීඩියෝ එක හොඳයි නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.